Hello guys, අපි අද unbox කරන්න යන්නේ ASUS TUF i7 ලැප්ටොප් එක. මේක ලොකු බොක්ස් එකකින්නේ. මුලින් මේක අරගෙන මේක ඇතුලේ තව බොක්ස් එක තමයි ඊට පස්සේ ලැප් එක තියෙන්නේ. ඒක එළියට ගමු. හරි මෙන්න මේ වගේ හොඳට හොඳ ප්‍රොටෙක්ෂන් එකක් එක්ක තමයි ලැප් එකේ ඉන්නේ. හරි මේකටත් ස්ටිකර් කාඩ් එක හම්බෙලා තියෙනවා. ඊට අමතරව මෙතන පේපර් වර්ක්ස් ටික තියෙනවා. හරි මේ තියෙන ටෆ් එකට ෆ්‍රී හම්බෙන ගේමින් මවුස් එක. මේක සුපිරි මවුස් එකක්. මේක අන්තිමට පෙන්නන්න සෙට් කරලා. හරි තියෙනවා චාර්ජින් කේබල් එක. මේ පැත්තේ තියෙනවා එකට හම්බෙන පවර් ඇඩැප්ටර් එක. මේ කරන්න මේ පැත්ත දෙක වහලා ඉන්න ඕනේ මම හිතුවා. හරි මේකේ තියෙන මේ එක්ස්ටර්නල් ඇතුළේම SATA hard එක හයි කරගන්න ඕන කරන කේබල් එක. ඒක ඇන ටික තමයි net එක තිබ්බේ. හරි මම තියන ලැප් එක මේ පිටුපස්සේ ලස්සන honeycomb design එකක් එන්නේ. හරි අපි බලමු. ඒක ලස්සන මැට් ඩිසයින් එකක් තියෙනවා මේකට. මම මේක තනියෙන් ඕපන් කරන්න බලුවා ඒනොට මේක තනියෙන් ඕපන් කරන්න බෑ. අද අපි ලැප්ටොප් පැත්තකින් තියලා අනිත් ටික බලලා ඉමු. ලැප් එකට වෙන සුපිරි ASUS බෑග් එක. මේක හොඳ බිල්ඩ් ක්වොලිටි එකක් තියෙන බෑග් එකක්. ඔයාලට පේනවා දැන් මේ ඇතුලේ හොඳට ඉඩ තියෙනවා. මේ water resistance. හරි මේ තියෙන මට ෆ්‍රී හම්බ ගේමින් සෙට් එක. මේක සුපිරි ලස්සන හෙඩ්සෙට් එක. මේක මම අන්තිමට සෙට් කරලා පෙන්නන්න. හරි මෙතන ලැප් එක අපි ආයෙ බලමු. මෙතන TUF Gaming කියලා හදින්න. අතරව මේ පවර් ඉන්ඩිකේටර්ස් ටික තියෙනවා. ඕන් කරලා නැත්නම් අපිට ලැප් එකේ ස්ටේටස් එක ඉන්ඩිකේටර්ස් වලින් බලා ගන්න පුළුවන්. left එකේ right side එකේ තියෙනවා SD card slot එක. ඊට අමතරව 2.0 USB support එක. තව තියෙනවා security socket එක. ඉස්සරහ නම් මොකුත් නැහැ. left side එකේ තියෙනවා earphone support එක. ඊට පස්සේ USB-C port එක, USB 3.0 port දෙක, HDMI port එක, තව තියෙනවා network support එක.
බැක්ලයිට් එකත් එක්ක තමයි මේක එන්නේ. අපිට මේ බැක්ලයිට් එකේ බ්‍රයිට්නස් එක වැඩි කරගන්න, ඒ වගේම මේකේ අර කලර් එක චේන්ජ් වෙන රටා මාරු කරන්න පුළුවන්. පැඩ් එක යෝගින් කරලා තියෙනවා මේකේ ලැප්ටොප් එකේ ෆීචර්ස්, DTS සවුන්ඩ්, හනිකොම් ඩිසයින් ඒ වගේ තියෙනවා. මේ තියෙන්නේ ලැප්ටොප් එකට හම්බුන ගේමින් මවුස් එක. මේක සුපර් DPI එකක් තියෙන සුපර් මවුස් එක. චේන්ජ් කරන්න පුළුවන්. මේක ගේමින් හෙඩ්සෙට් එක. හරි අපි දැන් ලැප් එකේ ස්පෙසිෆිකේෂන් ටික බලමු. මෙතන ලැප් එකේ RAM එක 8GB කියලා පෙන්නනවා. ඒක දැන් යූස් වෙනවා 61ක් යූස් වෙලා තියෙනවා කියලා එතන පෙන්නලා තියෙනවා. CPU fan CPU usage එක වගේ ඩීටේල්ස් බලා ගන්න පුළුවන්. ඊට අමතරව මේ mouse එකේ DPI වෙනස් කරන එක, ඊට අමතරව mouse එකේ lighting effect එක මාරු කරන්න අපිට කරන්න පුළුවන්. ගේම් එක ප්ලේ කරලා බලමු. මම මේ සෙටින් වලට ගිහලා මේක අල්ට්‍රා වලට දාගන්න. හරි දැන් අපි ප්ලේ කරලා බලමු. අඩු නැති කිසිම ලැක්කීමක් නැහැ. හරිම ස්මූත් එකක් මේක ප්ලේ වෙනවා. මම කැමරාවෙන් ගත්ත හින්දා quality එච්චර පේන්නේ නැතුව ඇති. මම පස්සේ ඔසගේ ස්ක්‍රීන් රෙකෝඩ් එක උදාහරණ ගේම් එක ප්ලේ කරන්න. හරි එහෙනම් ලැප් එක ගැන ටික තමයි බලුවට thank you. ඔයාලට මොකක් ප්‍රශ්න තියෙනවා නම් කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. මම පුළුවන් මේ විදිහට මේකට ඉක්මනට උත්තර දෙන්න.